සුබ දවසක් වේවා. අද මම ඔයාලට හඳුන්වලා දෙන්න යන්නේ ලෝකේ ජීවත් වන විශාලතම ගොඩබිම් සත්වයාව. පොදුවේ ගත්තහම මෙයාලට කියන්නේ අලියා කියලා. ලංකාවේ ජීවත් වෙන ශ්‍රී ලංකානු අලියා. එහෙමත් නැත්නම් එලිපාස් මැක්සිමස් ආසියාතික අලින්ගේ උපවිශේෂයක් විදිහට තමයි හඳුනාගෙන තියෙන්නේ. IUCN රතුදත්ත පොතට අනුව අලියා Endangered එහෙමත් නැත්නම් වඳවීමේ තර්ජනයට ලක්ව ඇත කියන කාණ්ඩයට තමයි වැටිලා තියෙන්නේ. හොඳින් වැඩුණු පිරිමි අලියෙකුගේ බර සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් 6000ක් විතර වෙනවා. ශාකභක්ෂක සතෙක් වෙන අලියා දවසකට කිලෝ 150ක පමණ ආහාර ප්‍රමාණයක් ලබා ගන්නවා. ඒකෙන් එයාලට ජීර්ණය කරගන්න පුළුවන් වෙන්නේ 40%ක් 50%ක් වගේ ප්‍රමාණයක්. මෙයාලා ආහාර විදිහට වැඩිපුර ප්‍රියතාවයක් තියෙන්නේ තනකොළ විශේෂවලට. උණුසුම් දවසකට එයාලා සාමාන්‍යයෙන් වතුර ලීටර් 212ක් විතර පානය කරනවා. ආයුෂ කාලය වසර 60ක් තරම් දිගු වෙනවා. ශ්‍රී ලංකානු අලියා ගැන කතා කරාම ඇතු ගැන කතා නොකරම බෑ. පිරිමි අලින්ගෙන් 7%ක ප්‍රතිශතයකට තමයි දල තියෙන සතුන් වාර්තා වෙන්නේ. ලංකාවේ දැනට ජීවත් වන ලොකුම දල ඇතා විදිහට හඳුනාගෙන තියෙන්නේ ගල්ගමුව ප්‍රදේශයේ ජීවත් වෙන කාවන්තිස්ස කියන හස්තියා. ලංකාව තුළ පැතිරීම ගත්තහම ඉස්සර නම් හිටියේ කඳුකර ප්‍රදේශවල. ඒ කියන්නේ හෝටන්තැන්න, ශ්‍රීපාදය, නකල්ස් අන්න ඒ වගේ පැතිවල. නමුත් වර්තමානය වෙද්දී ලංකාවේ වීලි කලාපයට පමණක් හුඟක්ම සීමා වෙලා තියෙනවා. ඒ අතරින් මින්නේරිය, කවුඩුල්ල, උඩවලව, වස්ගමුව, යාල, විල්පත්තුව, ලුණුගම්වෙහෙර කියන සංරක්ෂිත ප්‍රදේශවල බහුල වශයෙන් මෙයාලා ව්‍යාප්ත වෙනවා. 2023 වසර වෙද්දී ලංකාවේ අලි ගහණය 7000ක් විදිහට තමයි ගණන් බලලා තියෙන්නේ. ඒ වගේම තමයි වාර්ෂිකව සිදුවෙන අලි මිනිස් ගැටුම නිසා පහුගිය වසරේ විතරක් අලි 430ක් සහ මිනිසුන් 145 දෙනෙක් අපේ රටට අහිමි වෙලා තියෙනවා. මේ අලි මිනිස් ගැටුම ඇතිවෙන්න තියෙන ප්‍රධානම හේතුව තමයි අලින්ට හිමි වනාන්තර ප්‍රදේශවල සිදුවෙන මිනිස් ක්‍රියාකාරකම් නිසා ඔවුන්ට ඕන කරන භූමි ප්‍රමාණය අඩු වෙලා තියෙන එක. සාමාන්‍යයෙන් පිරිමි අලියෙක්ගේ හෝම් රේන්ජ් එක වර්ග කිලෝමීටර් 54 ඉඳලා වර්ග කිලෝමීටර් 346ක් තරම් විහිදෙනවා. ඉතින් අලියා කියන සතා ජීව විද්‍යාත්මකව හැදිලා තියෙන්නේ ඒ විදිහට. ඉතින් එයාලට ඇවිදින්න ලොකු ඉඩ ප්‍රමාණයක් ඕනේ. කැලෑ එලි කරලා අලිමංකඩවල් අවහිර කළාට පස්සේ කොහොමද බලන්න මේ අලි තමන්ගේ එදිනෙදා ගමන් බිමන් සිදු කරන්නේ. ඉතින් අලිවට කඩාගෙන වුණත් යන්න හදන්නේ අන්න ඒ නිසා. අපි
උපන්දා ඉඳලා අහලා තියෙන මේ අලිමිනිස් ගැටුම අවසන් වෙලා රටට විදේශ විනිමයක් උපයලා දෙන පරිසරයට අලංකාරයක් එකතු කරන මේ අලි සම්පත මතුවටත් ආරක්ෂා වේවා කියන පැතුමත් සමගින් මම අදට ඔබෙන් සමුගන්නම්.